Hello, welcome to my channel. අද අපි බලමු ඔයාගේ Android device එකේ තියෙන කැමරාව web කැමරාවක් විදිහට පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මේකෙදි මම ෆෝන් එක කම්පියුටර් එකට සම්බන්ධ කරන software දෙකක් ගැන කතා කරනවා. මුලින්ම මම කතා කරනවා Irian software එක ගැන. irian.com website එකෙන් හරි description එකේ තියෙන link එකෙන් හරි මේ software එක මුලින්ම කම්පියුටර් එකට install කරන්න. ඊළඟට Play Store එකෙන් Irian app එක ෆෝන් එකට download කරගන්න. Wi-Fi කනෙක්ට් කරන්න කලින් ඔයා ෆෝන් එක සහ කම්පියුටර් එක එකම Wi-Fi router එකකට කනෙක්ට් කරන්න. මුලින්ම ෆෝන් එකේ Irian app එක open කරලා continue button එක touch කරන්න. දැන් ඔයාගේ ෆෝන් එකේ කැමරාවේ view එක මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මේක minimize කරලා තියෙද්දි ඔයාට online lectures ඒ වගේම Skype call වගේ දේවල් වලට ෆෝන් එකේ කැමරාව වෙබ් කැමරාව විදිහට පාවිච්චි කරන්න පුළුවන්. තවදුරටත් මෙතනින් video format එකත් change කරන්න පුළුවන්. ෆෝන් එකෙත් මේ icon එකේ orientation එකත් back camera එක front camera එක විදිහට change කරන්න පුළුවන්. ඒ වගේම USB cable එක හරහා මේක පාවිච්චි කරන්න ඔයාගේ Android phone එකේ USB debugging enable කරගන්න ඕනේ. මුලින්ම මේ විදිහට settings open කරලා පහළට scroll කරන්න. මෙතන ඔයාට about phone කියලා option එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට software information text එක click කරලා build number එක බලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාට about phone කියන එක touch කරාම කෙලින්ම build number එක බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයා build number එක 7 පාරක් touch කරන්න. එතකොට developer option මේ විදිහට enable වෙනවා. ඊට පස්සේ developer option වල USB debugging මේ විදිහට on කරගන්න. දැන් USB cable එක සම්බන්ධ කරලා මේ විදිහට ෆෝන් එකේ සහ කම්පියුටර් එකේ software open කරාම කලින් විදිහටම කැමරා එකේ preview එක බලා ගන්න පුළුවන්. දැන් Webcam software එක පාවිච්චි කරන විදිහ බලමු. මුලින්ම මේ විදිහට Webcam software එක කම්පියුටර් එකට සහ Play Store එකෙන් ෆෝන් එකට install කරගන්න. කලින් විදිහට එකම router එකකට connect කරන්න. දැන් කම්පියුටර් එකේ Webcam open කරලා මෙතන Wi-Fi icon එක click කරන්න. දැන් ෆෝන් එකේ Webcam open කරලා මෙතන පෙන්වන Wi-Fi IP එකයි port එකයි කම්පියුටර් එකට add කරලා enter කරන්න. ඒ වගේම Webcam එක Wi-Fi වලින් connect කරද්දී router එකට internet තියෙන්න ඕනේ කියලා මතක තියාගන්න. Webcam USB use කරනවා නම් USB cable එක සම්බන්ධ කරන්න. දැන් කම්පියුටර් එකේ Webcam app එකේ USB select කරලා මේ refresh button එක click කරන්න. දැන් start button එකෙන් ඔයාට මේක connect කරන්න පුළුවන්. දැන් Zoom, Microsoft Teams වගේ camera on softwares cameras මේ විදිහට ඔයාට change කරගන්න ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. අද වීඩියෝ එක මේ විදිහට අවසන් වෙනවා. ඔයාට හිතෙන දේ පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. Thank you.